යෝ කට්ටිය මොකද වෙන්නේ? ඔන්න අද ගෙනල්ලා තියෙන්නේ ස්ක්විඩ් ගේම් එක. අර මේ මේ වගේ මේ දාලා තියෙන්න එපා. මේල් එකක් ඇවිල්ලා මේ වගේ මේ මේල් එකක් ඇවිල්ලා ඉතින් මේක ඇවිල්ලා තියෙනවා. මේ ඇවිල්ලා තියෙනවා හරිද? කොහොම හරි ඒක එනවා. ඒක රැන බන්ඩල් එහෙම මේ තමයි අද මම පෙන්නන්න යන්නේ. එහෙනම් වීඩියෝ එකට යන්න කලින් පුංචිම පුංචි දෙයක් මතක් කරන්න තියෙනවා. පහළ තියෙන සබ්ස්ක්‍රයිබ් බටන් එක ඔබලා ඊට උඩින් තියෙන බෙල් අයිකන් එක ඔබන්න. එතකොට මං වීඩියෝ එක දාපු ගමන් ඔකට බලන්න පුළුවන්. ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න. එහෙනම් අපි යන් වීඩියෝ එකට. Okay. Boys මේ වගේ බන්ඩල් එකක් තමයි එන්නේ. බන්ඩල් එක මේ වගේ අර ස්ක්විඩ් ගේම් එක ගැන ඉන්නේ. අන්න ඒකයි. ආයේ මේ වගේ මාස 4ක් එනවා. මේ එනවා. මේ බන්ඩල් එකත් ගන්න පුළුවන්. කට්ටියට ගන්න පුළුවන්. කන එවන්ට් එකක් වෙයි මං හිතන්නේ. ආයේ මේ ගාල්ලගේ මේ එකක් එනවා. ඔළුවේ තියෙන ත්‍රිකෝණ බෝලේ ඒ දෙක තමයි වෙනස් වෙන්නේ. ආයේ මේ වගේ බැනර් දෙකක් එනවා. බැනර් දෙකක් මේ වගේ බැනර් දෙකක් එක සුපිරියක් තමයි. ආයේ මේ වගේ ලූට් බොක්ස් එකක් එනවා. ලූට් බොක්ස් එකක් එනවා. මේ වගේ බෑක් පැක් එකක්. ඒක නම් සුපිරියක් හරිද? ඒක නම් ෆ්‍රී වගේ. ආයේ දෙනවා මෙන්න මේ වගේ මේවා මොකද්ද? ෆ්‍රේම් එකක් නේ. ෆ්‍රේම් එකක් දෙයි මේ වගේ. මේ දෙකෙන් එකක් ෆ්‍රී දෙයි. අපිට ෆ්‍රී දෙයි.